ත්‍රිලර් බුක්ස් වලට ආස අය අනිවාර්යයෙන්ම මේ පොතට කැමති වෙයි කියලා මං හිතනවා. ඒ තමයි මරණය අභියස. මේක ලියලා තියෙන්නේ අහමද් රෂීඩ් ලත්ෆාන්. සල්ලි පසුපස හඹා යන මිනිසුන් දෙදෙනෙකු විසින් කරනු ලබන දරුණු වැරදි මාලාවක් මෙන්ම ඒ වැරදි නිසා විනාශ වෙන ජීවිත කිහිපයක්ම වටා ගොඩනැගුණු කතාවක් තමයි මරණය අභියස කියලා කියන්නේ. මේ පොතේ සමහර පරිච්ඡේද කියවගෙන යනකොට මට දැනුනේ අමුතු බයකින් මිශ්‍ර වෙච්ච කුතුහලයක්. විශේෂයෙන්ම මේ පොතේ ඉන්න සමහර අහිංසක චරිතවල සිද්ධ වෙන සිදුවීම් එක්ක මට මේ පොත පැත්තකින් තියන්න නම් බැරි වුණා. තමන් කරපු වැරදිවලට කවුරු හරි කෙනෙකුට සදහටම හැංගිලා ඉන්න පුළුවන්ද? තමන් කරපු පව් තමන්ගේ පස්සෙන් එද්දි ඒ දේවල් වලින් බේරිලා පැනලා යන්නේ කොහොමද? මේ පොත ඒකට පිළිතුරක් දෙනවා. මට මේ පොත පැත්තකින් තිබ්බට පස්සේ කල්පනා කරන්න ගොඩාක් දේවල් ඉතුරු වෙලා තිබ්බා. ඇත්තටම මේ වගේ දේවල් මේ ලෝකෙ වෙන්න පුළුවන්ද? ඔව්. ඇත්තටම මේ පොතේ තියෙනවා වගේ දේවල් මේ ලෝකෙ අදටත් තවමත් මේ ලෝකෙ සිද්ධ වෙමින් පවතිනවා කියලා මං අනිවාර්යයෙන්ම කියන්න ඕනේ. එහෙනම් මං තවත් අලුත් පොතක් අරන් එන්නම් ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. පරිස්සමෙන් ඉන්න.